ඔයාලා හැමෝම දන්නවා ලෙබනන් වල සිදුවෙච්ච පිපිරීම. පරමාණු බෝම්බයකට සමාන බලයක් නිකුත් කරමින් පුපුරා යන්න තරම් හේතුව කුමක් වෙන්න ඇද්ද? ආරම්භක පිපිරීමෙන් ගින්නක් ඇති වෙලා දෙවෙනි පිපිරීමෙන් බිම්මලක් වැනි වලාකුළක් සහ කම්පන තරංගයක් නිකුත් කරමින් මුළු නගරයම විනාශ වෙලා යනවා. ඒ වගේම තමයි 100 දිනකට පමණ මරු කැඳවමින් දහස් ගණනක් තුවාල ලැබුණා. හොඳයි අපි බලමු පරමාණු බෝම්බයක් තරම් පිපිරීමක් ඇති කරන්න හේතු වුණේ මොනවද කියලා. ඇත්තරම මෙම පිපිරීමට මූලික හේතුව වෙන්නේ ඇමෝනියම් නයිට්‍රේට් කියන ද්‍රව්‍යයයි. පොහොර හා වෙඩිබේත් සෑදීම සඳහා භාවිතා කරන ඇමෝනියම් නයිට්‍රේට් අධික ලෙස පුපුරන සුළු ද්‍රව්‍යයක් වෙනවා. ලෙබනන් අගමැති හසන් ඩයප් පවසපු ආකාරයට ටොන් 2900කට වැඩි ඇමෝනියම් නයිට්‍රේට් ප්‍රමාණයක් 2014 ඉඳලා වරාය ගබඩා කරලා තිබෙනවා. පොහොරවල නයිට්‍රජන් අන්තර්ගතය වැඩි කිරීම සඳහා ඇමෝනියම් නයිට්‍රේට් වැඩිපුර භාවිතා කරනවා. මොකද ඇමෝනියම් නයිට්‍රේට් කියන්නේ වෙනත් මිලාදික නයිට්‍රජන් ප්‍රභවයන්ට වඩා ජනප්‍රිය විකල්පයක්. නමුත් ඇමෝනියම් නයිට්‍රේට් වල ඇති මාරාන්තික අවාසිය වෙන්නේ සංයෝගයේ ඔක්සිකාරකයක් ලෙස ක්‍රියා කරනවා. එනම් ප්‍රතික්‍රියාවකදී පරමාණු මට්ටමින් වෙනත් ද්‍රව්‍යවල ඉලෙක්ට්‍රෝන ඉවත් කරනවා. සරලවම කියනවා නම් ලබාගත හැකි ඔක්සිජන් ප්‍රමාණය වැඩි වීමෙන් එය දහනය වීමද වැඩි වෙනවා. නමුත් ඇමෝනියම් නයිට්‍රේට් ප්‍රතික්‍රියා කිරීමට නම් විවෘත දැල්ලකට හෝ වෙනත් ප්ලවන ප්‍රභවයක් සමග සම්බන්ධ වෙන්න ඕන. එවිට ප්‍රතික්‍රියාව ආරම්භ වී ඇමෝනියම් නයිට්‍රේට් දරුණු ලෙස පුපුරා යනවා. ඇමෝනියම් නයිට්‍රේට් ඉතා වේගයෙන් නයිට්‍රජන් ඔක්සයිඩ් සහ ජල වාෂ්ප බවට බෙදෙන්න පටන් ගන්නවා. එම ක්‍රියාවලිය නිසා පුපුරන සුළු බලය ලැබිලා තියෙනවා. එරට විශේෂඥයන් පවසන පරිදි මුලින් ගිනිකෙලි ගබඩාවට ඇවලුණු ගින්න පසුව ඇමෝනියම් නයිට්‍රේට් ඇවිලීමට හේතු වෙලා තිබෙනවා. මෙහින් සිදුවෙන්න පුළුවන් තවත් භයානක ප්‍රතිඵලයක් වෙන්නේ පිපිරීමෙන් පසුව ඇති වුණු තැඹිලි හතු වලාකුළ විස සහිත නයිට්‍රජන් ඔක්සයිඩ් වායුවෙන් පිරී තිබීමයි. ඇමෝනියම් නයිට්‍රේට් මාරාන්තික විවසනයකට සම්බන්ධ වුණු පළමු අවස්ථාව මේක නෙමෙයි. නොසැලකිලිමත් ලෙස විසිකරන ලද සිගරට්ටුවක් නිසා 1947 දී එක්සත් ජනපදයේ ටෙක්සාස් නගරයේ වරායේද මෙවැනි අනතුරක් සිදු වෙලා තිබෙනවා. එහිදී ටොන් 2300ක පමණ ඇමෝනියම් නයිට්‍රේට් ප්‍රමාණයක් පුපුරා ගොස් කිලෝමීටර් 16ක තරම් ප්‍රමාණයක් විනාශ කිරීමට තරම් ප්‍රබල වෙලා තිබෙනවා. ඒ වගේම තමයි ඇමෝනියම් නයිට්‍රේට් ගැන ඔයාලත් දන්න දෙයක් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාගෙනම යන්න. ඔයාලා තාමත් SLpedia YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම තමයි අලුත් videos දාපු ගමන් ඔයාලා ගාවට ගෙන්න ගන්න bell button එකත් click කරගෙන යන්න. මේ වගේ තවත් වටින වීඩියෝකින් හමු වනතුරු ඔබට සුබ දවසක්.